अब राटे समस्त जनगहने हरि अडक खांतावन वुनात श्रीलंका वे आर्थिक एट दायक वन्ने सिए एट तिस्पा पमनी एमनिसा मेम दायकत्वे इहल नैंगवीम सदा एनडीबी बैंकुवत सिरस न्यूज फस आयतनयत विशाल साकच्चा वटगणन पात्वा मेवेनी वडसटहनक आरंभ करा अपि आर्थिके वेनुयेन ओउन्व दायक करी गैनीम सदा अपि मेवेनी वडसटहनकिन ए व्यवसायकिन वगेम दक्ष कांतावन तोरागेन समस्त लंका मट्टमट गोस एम कांतावन तोरा गैनी आहितने इतामत विद्वत विनिश्य मंडलयक अप समग सिटिनवा ओन वित्त विशाल कैपगिरी मकरना में सैम पलातकटम गोस एमिसा अपितामत सतुटुई मेम वेडसटहन मेवसरे पमनक नोव इदिरियटत मेव वेडसटहन पात्वागेन यामट एमिसा अद दिन पेमिनी सियलु देनाम मम नवतत तामत आदरेन पिलिगनिमिन वो सियलु देनाटम जय प्रार्थना करना स्तुति चानु क्यूवा अम्मा गैन अम्मा के आदरे तमाय मेलो के थी ना लोकुम अवांकुम आदरे अम्मा तमाय अपिटी ना होंदे में आलुआ है बाय माँगो बलान डी क्या ने कहमती आउर उधु तूने मटे एक नैति उन्ह देयाक यही मन नैति वेला मेवा के थाने के टा इन अपिटा अपे खारेज का यही मन तंग अपिटा अपे शक्तिया वैदगत इतिंग මම දන්නවා මේ ගමන ස්මූත් නැහැ. ගොඩක් චැලෙන්ජස් එනවා. සෙක්ෂුවල් හැරස්මන්ට්ස් එනවා. එහෙම නැත්නම් කවුරු හරි hina වුණොත් කියනවා she is too friendly කියනවා. hina වුණ නැත්නම් කියනවා නැහැ she is too proud කියනවා. ඒ වගේ ගොඩක් දේවල් ගැහණියක් කාන්තාවක් විදිහට අපිට මුණ දෙන්න වෙනවා. හැබැයි අද ඕගොල්ලන් ඒ දේවල් අභිබවලා තමයි මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ. අපි හිතුවොත් अरे आई हेम किया मैं आई हेम किया अपे गमन अपिटे अन्न विन अपे गमन अपिटे अन्न अपिटे हों स्ट्रांग थॉट प्रोसेस अपे सिद्धिविधि हाइय वेन्नोने अपे पीटी पास इन आय अपे शक्ति मत कर दैन का अपे फेलिये हरि अपे सक्सेस हरि अपिम वितर माई वग किन्नोने विन खाउरुत है इति मे ओब पटांगत जीविते मे ओब पटांगत गमन नवत्ता नेपा किसी में क्या निकट नवात्थाना देना थे पा ऐंगलुम शाला वालों ने तुले ऐंगलुम हदान ने अपने कांता आवा तेवातु ऐतुले तेदालु निलान ने अपने कांता आवा इतने राठड़ शक्तियाँ कुन ओबव मांगतान ने में एनडीबी बैंकुआ महाराजा आये थे ने आप एक्वा देंग ओबव व्यवसाय का तेरे यमुकरण एक निशा उब मे अवस्था उपरीम फल प्रयोजन गदी के अभी हेमतिश्रम विश्वासकर्मा एक वृत्तिपूर्ण अधिकारी विधेयट मम पौद्गलिक मे तुंगनी वेडसटहन मंगिता तुंगनी वेडसटहाँ इतर वेडसटहन सियालट मत पौद्गलिक सहभागी बलापुर मे कर्तव्यट हय्यक्ति लोक इतिहास गत्ता अपे इतिहास गत्ता कांताव सुविशाल कार्यभार्य इटुकरपू भवतमाय फेनेन्नट दिये විශේෂයෙන්ම ගත්තොත් අපි කියනවා මේ පීතෘ මූලික සමාජයක් කියලා මම නම් ඒක පිළිගන්නේ නැහැ මොකද අපේ ආච්චිලාගේ කාලේ ඉඳන් විශේෂයෙන්ම හොඳම උදාහරණේ මගේ තාත්තගේ අම්මා තියන වතු වලින් කුඹුරේ අක්කරෙන් කොච්චර හාල් වෙන්න ඕනද ඒ වත්තෙන් පොල් ගෙඩි කීයක් වැටෙනවද ඒ සියල්ලම අපේ සීය කිසිම දෙයක් දන්නේ නැහැ එතුමන් ගෘහයේ මූලිකයා වුණාට අපේ ආච්චි තමයි දන්නේ ඒ වත්තෙන් කොච්චරක් එන්න ඕනද මෙහෙන් කොච්චරක් එන්න ඕනද කියලා एक निशा मम हेमदा मैं मेक मतृ मूलिक समाज अभी बिलगा अकमति उत्तर मध्य
පළාතේ වනිතා අභිමානී ආපු වෙලාවේ වෙළඳ සංකීර්ණට ඇවිල්ල නැතුව බෑනේ නේද එන්නේ නැතුව කොහොමද ඒ වගේ දක්ෂ වෙළඳ කාන්තාවෝ ව්‍යාපාර කාන්තාවෝ ඉන්නවා මේ වෙලාවේ අපිත් එක්ක මේ චොට ළඟට එන්නක මොනවද මේ විකුණන්න යන්නේ මේ අපේ දේශීය කර්මාන්තාශ්‍රිත දේශීය දේවල් වලින් අපි මේවා නිෂ්පාදනය කරන්නේ මේවා මගේ අම්මයි මායි තමයි මේවා සෙන්ටර්ස් වලට ගිහිල්ලා කටියට පුරුදු කරන්න යන්නේ එයාලා සෙන්ටර්ස් වලට ගිහිල්ලා අපි මේවා උගන්නලා එයාලගෙන් අපි එයාලට සුවන් රැකියාව දෙනවා ඒ සුවන් රැකියාව වලින් අපි මේ බඩු ගන්නවා බඩු අරගෙන ඉවර වෙලා අපි මේවා ආයෙ එයාලට ඒ සල්ලි දෙනවා අපිට ඕඩර්ස් එනවා අපි ඒවා ගන්නවා අපි හැමෝගෙම ඉල්ලනවා අපේ දේශීය දෙයක් නිෂ්පාදනයට ගන්න කිව්වා මේ තියෙන බොක්ස් ෆයිල් එක බොක්ස් ෆයිල් ඕන ඔෆිස් එකක ෆයිල්ස් දානවනේ ඕනම කෙනෙක්ට මේ බොක්ස් ෆයිල් එකක් ඒ වගේ දෙයක ප්‍රයෝජනෙක දැන් අනුරාධපුරයට එන්න ඕනද ඔයගොල්ලෝ හොයාගෙන නෑ අපේ කන්ටැක්ට් නම්බර්ස් තියෙනවා ඔයාලා අපෙන් ඕඩර්ස් ඉල්ලුවත් අපි ඕඩර්ස් අපේ නම කියන කඩේ හෑන්ඩ්ක්‍රාෆ්ට් එස්ආර් एसआर हैंडीक्राफ्ट्स के अपे कांताव दिनिक तमाय ओबे देखे एविदिर कांताव गणनावा किन्नो मेबान तमांगे निर्माण शक्तियें निर्माण करन निर्माण अरगे ना देविले इन्ना उत्तर में द पलाते टे बहुमल असर बैग तीनवा कैम वर्ग मेवा के कांताव गोड़ा का देविला बुधु अम्मे को हेदे में यानी दुवा दुवा हुए आप याना में हम निष्पादनियाक में बलान्न मिलदी गन्न एगोलों दीरी गन्न ගන්වන්න බල ගන්වන්න හරි සතුටින් ඇවිදින කාන්තාව තමයි අපි දකින්නේ බැලු බැලු හැම තැනම ඉතින් මේ විදිහට මේ උතුරුමැද පළාතේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ අපි මේ වෙලාවෙ ඉන්නේ වනිතා අභිමානී තරන් ඇවිල්ලා මේ වගේ වෙළඳ සංකීර්ණයේ වෙළඳ සැනකෙලියක් අද කාන්තාව වෙනුවෙන් අපි අරගෙන එන්න අපිට හැකියාව ලැබුණා අපි ඈතට ගිහලා බලමු මොනවද තවත් මේ ස්ථානයේ තියෙන්නේ කියලා ලොකු හයියක් මෙහෙම වැඩසටහනක් තියෙන එක ඇත්තටම මේ NDB බැංකුවටත් සිරස ආයතනයටත් මේක සංවිධානය කරපු හැමෝටමත් ඇත්තටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අපිට අපි වාගේ සයන් රැකියා කරන මේ කාන්තාවන්ට මෙහෙම අවස්ථාවක් ලබා දුන්නෙක් ගැන සයන් රැකියා කරන අයට පුළුවන් ණය ගන්න ණය අරගන්න පුළුවන් ඒ වගේම තව ගොඩාක් අපිට වැදගත් දේවල් තියෙනවා මේ මෙහෙම අවස්ථාවක් ලැබිච්ච එක ගොඩක් සතුට වෙනවා මෙහෙම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ සාමාන්‍ය අපිට මේ කරපු මේ මහඟු සේවය ගොඩක් වටිනවා නැත්නම් අපිට මේ අවස්ථාව හම්බෙලා නැහැ ඊට ඉස්සර සහතික සම්මාන මොනවද තිබුණත් වනිතා අභිමානී 2020 වැදගත්ම කාර්ය තමයි මේ වෙලාවේ මෙතන ක්‍රියාත්මක වෙන්නේ ඒ තමයි උතුරුමැද පළාතේ තරඟ වදින අපේ තරඟකාරියන් මේ වෙලාවේ බොහොම සූදානමින් ඉන්නේ ජාතික මට්ටම කරා ගමන් කරන්නට කොහොමද සූදානම බොහොම ස්තුතියි වනිතා අභිමානී වැඩසටහන වෙනුවෙන් මම උතුරුමැද පළාතට නියෝජනය කරන්නේ පදවි ශ්‍රී පුරසිද්ධ පැමිණලා මම දැනට කොන්ක්‍රීට් ආශ්‍රිත නිෂ්පාදන ව්‍යාපාරයක් කරගෙන යනවා. මේ ඉන්නේ ව්‍යාපාරික කාන්තාව නේද? ඔව් ව්‍යාපාරික කාන්තාව කවුරුද 20ක ඉඳලා දැනට වැඩසටහන් කරගෙන යනවා. දැන් මොකද ඔබතුමිය ඇවිල්ලා ඉන්නේ අද තරඟේ? මම අද ඇවිල්ලා තියෙන්නේ සමාජ සේවය අංශෙන්. දැනට මම අනුරාධපුර ශ්‍රී ශාන්ති රෝහල පවත්වාගෙන යනවා. දැනට වසර 20ක්. වනිතා අභිමානී වැඩසටහන සහභාගී වීමට හැකියාව ලැබීම ගැන සතුටු වෙනවා. ඒ වගේම NDB බැංකුවෙන් තමයි අපිට මුලදී අතහිත දුන්නේ. ඒ ගැන තිතාම දයාවෙන් කරුණාවෙන් මතක් කරන මේ අවස්ථාවේ. News First NDB කණ්ඩායම එකතු වෙලා මේ වගේ වැඩසටහනක් අද දියත් කරන්නේ බොහොම සුවිශේෂී මේ කාන්තාවන් වෙනුවෙන්ම හරි ලස්සන කාන්තාවක් ඉන්න හින්දා ඒත් එක්ක කතා නොකර බෑනේ අපිට නේද? අද වෙලින්නේ මොකද්ද මේ වැඩසටහන? ඇත්තටම මම මගේ කැටගරි එකේ ස්මෝල් බිස්නස් එන්ටර්ප්‍රිනර් කැටගරි එකෙන් තමයි මම මේකට සහභාගී වෙන්නේ. ඉතින් මට ඇත්තටම හරි සන්තෝෂයි අපිට මේ වගේ අවස්ථාවක් උතුරුමැද පළාතට ලැබුණ එක ගැන. ඒ වගේම කාන්තාවන් වන අපිට ඇත්තටම ලොකු සේවයක් මේක අපේ සුදුසුකම් වලට ඉඩ ලැබෙනවා කියලා මම හිතනවා. ගොඩක් ස්තුතියි. දිනන්න බලාපොරොත්තුවක් නැද්ද? ඇත්තටම මගේ දිනන්න බලාපොරොත්තුවක් තියෙනවා. මම හිතනවා මට ජයග්‍රහණයක් ලැබෙයි කියලා. එහෙම තමයි විශ්වාසවන්තව වෙවිල් ඉන්නේ අද කාන්තාවෝ. තවත් ඉන්නවා මේ බලාගෙන මේ වෙලාවේ මොකද්ද අපේ තරඟය දැන් මේ සෞදානමින් ඉන්නේ මේ වෙලාවේ? ජයපැදම දෙක කාටත් පොදු ඉන්නේ දිනියොද මිනිෂමන්. අද තරඟ අංශය ඔබ සහභාගී වෙනවා. මම ව්‍යාපාර අංශයෙන් සහභාගී වෙන්නේ. ඉතින් ව්‍යාපාරෙත් කරන ව්‍යාපාරෙත් එක්ක බලමු නේද මේ මිනිස්සු හොඳ මිනිස්සු මණ්ඩේ දැක්ක ඉන්නවා. ඉතින් එයාලත් දැන් මම සහභාගී වුණා මේ මගේ වැඩසටහනට.
मम के पात्र आश्रय निर्माण इद्री पत्र बलापुर तरह वर्णी परसर हितकामेन प्राधी सभा පරිසර හිතකාමීන් ඒ වගේම ව්‍යාපාර අංශේ කාන්තාවන් ඒ වගේම නායකත්වය මේ ආදී කොටගත් සමාජ සේවිකාවන් මේ ආදී කොටගත් කාන්තාව රසක් අද දවසේ තරඟයේ වෙනුවෙන් සූදානම්ෙන් ඉන්නවා අපි විනිශ්චය මණ්ඩලත් එක්ක කතා බහ කරන්න ඕන අපි බලමු කොහොමද අද දවසේ මේ තරඟ කරුවන් ජාතික මට්ටමට රැගෙන යන්නේ කියලා අනුෂා ගෝකුල ප්‍රනාන්දු අධ්‍යාපන අමාත්‍යංශයේ අතිරේක ලේකම් पुष्पा रम्यानी सोयसा जातिक पुहुनु किरीमे हेत निलधारनी श्रीलंका जातिक रोहल आचार्य अजंता पेरेरा परिसर वेदी आचार्य प्रियांका तुनुसिंह ज्येष्ठ कथिकाचार्य आर्थिक विद्या अध्ययनांश कोलंब विश्वविद्यालय आचार्य मोहम्मद महेश ज्येष्ठ कथिकाचार्य समाज विद्या अध्ययनांश कोलंब विश्वविद्यालय हेमंत गुणशेखर प्रधान विधायक निलधारी श्रीलंका बलपालन आयतन संसदीय तेलका जिनदास हिटपु प्रधान पोहनकारो श्रीलंका जातिक नेटबॉल खंडायम गिरिजा राघवन आयुर्वेद रूपलावण्य विशेषज्ञ सरोषी नंदसिरी प्रधानी जात्यांतर कांता पदनम ईशानी पल्यगुरु उपसभापति व्यापृति मूल्य आयतनिक नयपालनय एनडीबी बैंक विशेष मे व्यवसाय के अंगत्थाम मे पुदुमाकार अप्रतिहत दायरेन युक्त फिरिसाक अपिटा हम्बोना इति महिताने ओंगे खतावलिंग अपित महिताने गोडाक्म मे एनकरेज उना किला किवोत निवारति සහභාගී වෙච්ච අයගේ විවිධත්වයක් අපි දැක්කා. සමහර අය අලුත් නිර්මාණ වලින් ආවිල්ලා තිබුණා. සමහර අය බොහොම දුෂ්කර ගමනක් ගිහිල්ලා තමන්ට අවශ්‍ය කරන වෙළඳපළ හොයාගෙන තිබුණා. විවිධ ගැටලු වලට මුහුණ දීලා ඉදිරිපත් වෙච්ච අය හිටියා. වඩාත්ම වැදගත් වෙන්නේ අභියෝග වලට කොහොමද මුහුණ දුන්නේ? ඒ අභියෝග කොහොමද ජයගත්තේ? තමන්ගේ ඉදිරි කටයුතු කොහොමද සකසුරුවම් කරගන්නේ සහ ඒවා ප්ලෑන් කරගන්නේ කියන එක. තුරුමැද පළාතේ අපි දැක්කා බොහොම දිරිය කාන්තාවන් ගමක් පණ නංගපු කාන්තාවන් අද අපි දැක්කා. අනුරාධපුර කියන්නේ අපේ රටේ ජාතික උරුමයන් පවතින ප්‍රදේශයක්. ඒ ජාතික උරුමයන් තුල කාන්තාව තුල තිබෙන ශක්තිය ඒ ලේමස් ඇට නහර තුල තිබෙන ශක්තියත් जाति का अभिमानयक् कियलाय मा पौज्जलिक दकिन्ने तमन्गे शक्तिय मे महापुलोवेत मे मानव संवर्धने समाज संवर्धने केरेहि यमु करपु आदरणीय दवंत सुंदर कांतावन जातिक तलेट गेन यन मे वेडसटहनट मम विशेषयेन्म एम विनिश्चये मण्डले नियोजने करमिन् सभापतिनिय वशयेन् विशेषयेन्म स्तुतिय प्रणामे प्रशंसाव हिमि करुम लबन व्यवसायक शत्र दिलहानी रन सिरिनी व्यवसायक कुडा MNN राजपक्ष व्यवसायक नगी एल बिहारी करुणा तिलक परिसर कलमनाकरण MC कुमारी हामी समाज सेवा हेमा स्वर्णलता क्रीडा बादल IP कुमारी आदरणीय मावा गृहणिया बिंदक वशेन खानतावाक निवस तुलदी सिधुकन कार्य टमदर्व तमंगे कार्य कल्पना करने कर गानी मीन तमंगे हकियावन
උපනාමවින් ඉදිරියට එන මේ ගමනේදී නිවුස් ආයතනයත් NDB බැංකුවත් එකතු වෙලා එවන් දිරිය කාන්තාවන්ට අතදීම සඳහා කරන්න ලැබුණ මේ මෙවන් වැඩසටහන් ඇත්තටම අගය කරන්න ඕනේ ජූනියා ඉන්නකොට අක්කේ ඔයා ඕව වැඩ කරන්න කොයි වෙලාවෙද එතකොට මට පෙන්වන්න උපනාම තිබුණා රාජ්‍ය සේවය කරන ගමන් අපිට මිනිස්සු වෙනුවෙන් යමක් කරන්න පුළුවන් මොකද අපි නිදහස් අධ්‍යාපනයේ ඉගෙනගෙන ඇත්තම අපි අධ්‍යාපනයේට යමක් දුන්නා වෙනා එහෙම නොදුන්න අයත් ඉන්නවා සමාජයේ ඒ නිසා ඒකෙන් සමාජයට වචනකින් හෝ යම් මෙහෙවරක් කරන්න පුළුවන් නම් ඒකට අවස්ථාවක් මේ අගය කිරීමෙන් මම විතරක් නෙමෙයි තවත් මේ වගේ කාර්යයන් කරන්න තවත් අය යොමු කරන්න මං හිතන්නේ ලොකු පිටිවහලක් වෙයි කියලා මට හිතෙනවා ස්තුතියි මම බොක්සින් කරාටි බර ඉසිලීම ඒ හැම ක්‍රීඩාවක්ම නිරත වෙලා ඒ වගේ ජයග්‍රහණ ලබාගෙන තියෙනවා එතකොට දැන් අපිට දැනෙන දෙයක් තමයි මම ඉස්කෝලේක වැඩ කරන ගුරුවරියක් විදියට පාසලේදී ළමුන් යොමු වෙන්නේ නැහැ ක්‍රීඩාවට මට ඉල්ලන්න තියෙන එකම දේ මේ කරන ඇගයීම් කටයුතුත් එක්ක NDB බැංකුව සහ සිරස TV මාධ්‍ය ජාලයත් එක්ක එකතු වෙලා කරන මේ කාර්යයෙන් මේ අපිව අගයන එක දැකලා මං ඉල්ලන එකම ඉල්ලීම දෙමව්පියන්ගෙන් දරුවන්ව ක්‍රීඩාවට යොමු කරන්න කියලා තමයි මම ඉල්ලන්නේ मम दरट काबणिक गेवक्ता निर्माण करमी पावतीनवा इति मम किए लंका सेलुम दिनाट पुंची बिंगंगले हरी कमकने वाला वगा करलाके दरुंट कोशदाह आहार वेला क्लबादी අනිතාභිමාන මෙම වැඩසටහන හැම පළාතකින්ම මේ වගේ තනකරු තෝරගෙන ජාතික මට්ටමේදීත් අය තේරිමක් කරනවා මේ වගේ වැඩසටහන් කරන එක ගොඩක් හොඳයි මොකද සමහර කට්ටිය දක්ෂතා තිබ්බට හැංගිලා ඉන්න පුළුවන් ඒ කට්ටියට තමන්ගේ දක්ෂතා පෙන්වන්න පුළුවන් ඉතින් මේ වැඩසටහන සංවිධානය කිරීම සම්බන්ධයෙන් NDB බැංකුවට සහ නිවුස් ෆස්ට් සියලුම කාර්ය මණ්ඩලයට මම ස්තුතිවන්ත වෙනවා දැයි වනිතාවන් වෙනුවෙන් දියත්වන සුවිශේෂීම වැඩසටහනයි මේ වනිතා අභිමහණී 2020 අද අපි එවෙලෙන්නේ උතුරුමැද පළාතට ආවම නිවුස් ෆස්ට් අපේ කණ්ඩායමත් එක්ක එකතු වුණු NDB බැංකුවේ හයිය අපිට අමතක කරන්න බෑනේ උතුරුමැද පළාතේ ප්‍රාදේශීය කළමනාකරුතුමන් සිසිර හේරත් මහතා තමයි මේලා අපිත් එක්ක එකතු වෙන්නේ NDB බැංකුව වෙනුවෙන් අද උතුරුමැද පළාතේ කාන්තාවට ඉතාම විශේෂ වැඩසටහනක් මේ අරගෙන ඇවිල්ලා තියෙන මොකද ඔබතුමාට හිතන්නේ මේ වෙලාවේ තමජානු අපිට ඉතාමත් සන්තෝෂයි අද අපි NDB බැංකුව සහ සිරස ආයතනය සමග අත්වල් බැඳගෙන මේ වනිතා අභිමානී 2020 වැඩසටහන සුන්වැනි වැඩසටහන වශයෙන් අපේ උතුරුමැද පළාතට මේ ඓතිහාසික පුරවරයට අනුරාධපුර පුරවරයේ කාන්තාවන් දිරිගන්වන්නට මෙහි පවත්වන්නට හැකිවීම ඉතාමත් සතුටට කාරණයක් ඒ වගේම අපි NDB බැංකුව අපගේ ජයගම් ශ්‍රී ලංකා වැඩසටහන හරහා අපි මේ මෑතකදී ඇති වුණු මේ කොරෝනා උවදුරින් ගොඩ ගැනීම සඳහා අපේ රට ගොඩ ගැනීම සඳහා එක්කව කරපු මේ වැඩසටහනත් මේ සමග අත්වල් වැඳගෙන අපි අද බලන්නේ මේ කාන්තාවන්ගෙන් විවිධ අංශ වලින් දක්ෂතා දක්වන කාන්තාවන් ඉදිරියට ගෙනල්ලා අපේ රටේ ආර්ථිකයට දායක කරගන්නේ කොහොමද ඔවුන්ව ඉතාම හොඳට කළමනාකරණය කරගෙන ඔවුන්ගේ ව්‍යාපාර වැඩි දියුණු කරගෙන රටේ අනාගතයට දායකත්වයක් දෙන්න පුළුවන් කාන්තාවන් බවට පත් කිරීම තමයි මේ අපේ මූලික අරමුණ ආර්ථිකයේ කොඳ නාරටිය කාන්තාව කියලා තමයි NDB බැංකුව විශ්වාස කරන්නේ එදින් කාන්තාවන් වෙනුවෙන්ම කාන්තාවන්ගේ උනන්දු වීම අපිට පේනවා මේ අවස්ථාවේදී මේ කාර්යය වෙනුවෙන් ආපු හින්දා අපි දැක්ක උතුරුමැද පළාතේ කාන්තාව හරිම උනන්දුයි මේ වැඩසටහන වෙනුවෙන් අපිට පේන මේ පිටිපස්සෙත් මේ වෙලාවේ රූපලාවණ්‍ය වැඩසටහනක් තමයි යන්නේ රූපලාවණ්‍ය වැඩසටහන වෙනුවෙන් බොහෝ පිටසක්වල තවත් වැඩසටහන් ගණනාවක් කරන කාන්තාව pore කමින් අද මෙතන ඉනවා මම දැක්කා ඉතින් ඒ උනන්දුව ගැන ඔබතුමාට මොකද හිතන්නේ කාන්තාවන්ගේ උනන්දුව තාමත් ඉහළයි අපිට තියෙන්නේ ඔවුන්ව තව දුරටත් උනන්දු කරලා ඔවුන්ව තව ඉදිරියට ගෙන යාම විතරයි පහසු කාර්යයක් වෙලා තියෙනවා මේ කාන්තාවන්ට මොකද අපි මේ ආයතන දෙකම ඉතාමත් ශක්තිවන්ත ආයතන දෙකක් අත්වල් බැඳගෙන තියෙන්නේ එහි ප්‍රතිඵල මම හිතන්නේ නොබෝ දිනකෙම අපිට බලා ගන්න පුළුවන් අපේ රටේ ආර්ථිකයත් ඒ සමග දියුණු වෙන හැටි අපිට බලන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා වනිතා අභිමහණී ඔන්න දැන් අපි ඇවිල්ලානේ උතුරුමැද පළාතට දැන් රටේ කාන්තාව බලාගෙන ඉන්නේ ඊළඟට කොහටද මේ පියවර ගමන් කරන්න කියලා ඒ ගැන කියන්න වෙන කවුද ඉන්නේ නිවුස් ෆස්ට් අධ්‍යක්ෂ සාමාන්‍ය අධිකාරීතුමන් අපිත් එක්ක මේ වෙලාවෙ ඉන්නවා යසරත් කමල් සිරි මහත්මයා මට හිතෙනවා මෙහෙම දෙයක් අහන්න ඔබතුමන්ගේ මේ මොකක්ද ඇත්තටම අපි මේ දෙන්නේ දැන් පණිවිඩය රටට අතර අපි අර මේ හැම වනිතාභිමානී වැඩසටහනකදීම කතා කරන දේ තමයි 152ක් කාන්තාවන්ගේ ලැබෙන දායකත්ව අපි වැඩි කර ගන්න ඕන කියන එක. ඉතින් අතර අපේ අරමුණ වෙලා තියෙන්නේ දැන් මම හිතන්නේ චානු දැන් අද මේ උතුරුමැද පළාතේ තියෙන මේ වනිතාභිමානී වැඩසටහන ඔබ නැවිදගෙන යනකොට පේනවා ඇති කාන්තාවන්ට කොච්චර අවස්ථාවක් නැතු ඉඳලා තියෙනවද කියලා. දැන්
විශේෂ කලාපයක් අපි වෙන් කළා තියෙනවා මේ වෙළඳ ප්‍රදර්ශනයක් හැටියට. ඇත්තට ඒකට වෙළඳ ප්‍රදර්ශනයක්වත් නෙවෙයි. ඒ කාන්තාවන්ට අවස්ථාව දීලා තියෙනවා තමන්ගේ ශක්තිය, තමන්ගේ ආත්ම විශ්වාසය, ඒ වගේම තමන්ගේ හැකියාවන් පෙන්වන්න එතන. ඉතින් ඔවුන්ට මං හිතන්නේ මේ සමහර බාණ්ඩ ඔවුන්ම නිෂ්පාදනය කරලා එතනට ගෙනල්ලා වෙළඳ පොලක් නැතුව තිබුණේ ඒවා. ඉතින් අපි අද වෙළඳ පොලක් හදලා දීලා තියෙනවා. ඉදිරියේදී මේක මෙතනින් නවතින්නේ මේ පිරිස අරගෙන අපි ඉස්සරහට යනවානේ. එතකොට අපි නිෂ්පාදන වැඩි වෙනවා කියන්නේ රටේ නිෂ්පාදන වැඩි වෙනවා කියන්නේ අපි සංවර්ධනය වෙච්ච රටක් බවට ඉක්මනින්ම ළඟා වෙන්න පුළුවන් ඒ ඉලක්කය කරා යන්න පුළුවන් අවස්ථාව උදා වෙනවා. ඉතින් ඒකට තමයි මේ තල්ලුව. ඒ තල්ලුව අපි දීලා තියෙනවා. වනිතා විමහානි 2020 අපි පටන් ගත්තේ මධ්‍යම පළාතෙන්. ඊට පස්සේ අපි ගියා දකුණු පළාතට. දැන් අපි ආවා උතුරු මැද පළාතට. ඊළඟට අපි එන්නේ වයඹ පළාතට. ඔන්න වයඹ පළාතේ ඉන්න කාන්තාවන් සූදානම්ින් ඉන්න අපි නිවුස් ෆස්ට් අරහා ඔබව නිරන්තරයෙන්ම දැනුවත් කරනවා වනිතා විමහානි මීළඟ වැඩසටහන කොහෙද දියත් වෙන්නේ කියලා. අද උතුරු මැද පළාතේ කාන්තාවන් වෙනුවෙන් විශාල වැඩසටහන් ප්‍රමාණයක් මේ ස්ථානයේ ක්‍රියාත්මක වුණා. ඒ විතරක් නෙවෙයි තරඟ පැවැත්වුණා. තරඟ වලින් ජයග්‍රහණය කරලා ජාතික මට්ටමට තරඟ කරන කාන්තාවන් අපි සොයාගත්තා. එහෙනම් අපි වයඹ පළාතට ඊළඟට එනවා. වයඹ පළාතේ දක්ෂ අභිමානවත් වනිතාවන් සොයාගෙන මේ වනිතා අභිමානී 2020.